මම මේ කිව්වේ rocket science නෙවෙයි. මට පුළුවන් උපරිම සරල භාෂාවෙන් තමයි මම මේ දේවල් පැහැදිලි කරේ. මේක හෙටට කල් දැම්මොත් හෙට වෙන්නෙත් ඔය ටිකම තමයි. මේ අමාරු තීරණය අරගෙන ඔයා ඔයාගේ ලයිෆ් එක ගොඩ දා ගන්නවද? තීරණේ තියෙන්නේ ඔයාගේ අතේ. ඊළඟ කොටස බලනකම් වැළපි තමයි ඉන්නේ. ඔයා නිතරම ඉන්නේ තරහෙන්. දැන් මේක කියන මාත් එක්කත් ඔයාට මල් පනින්න පුළුවන්. කාටද ඔය කරලා හරි ගියේ. මම තමයි පොර. ඇයි මම මෝ කියන එක අහන්නේ. පොර රහසේම ඔයා මේක ෆලෝ කරන වෙන්නත් පුළුවන්. ඉතින් මේකෙන් මිදෙන්න නම් අපි මොකද්ද කරන්න ඕනේ? මෙන්න මේක තමයි ඔයාට අලුත් ප්‍රෝග්‍රෑම් එක ඉන්ස්ටෝල් කරන එකේ ආරම්භය. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක මම මගේ පළවෙනි වීඩියෝ එකකින් ඉඳන් ඔයාලට කියනවා ඔයාලට law of attraction වැඩ කරන්නේ නැති ප්‍රධාන හේතුවක් තමයි ඔයාලගේ ඔය ඔළුවේ ඇතුලේ රන් වෙන පරණ ප්‍රෝග්‍රෑම් එක කියලා. ඒ වගේම තමයි ඒ ප්‍රෝග්‍රෑම් එක ඔයාලගේ ඔළුව ඇතුලට දාලා තියෙන්නේ ඔයාලා පොඩි කාලේ ඉඳන් කියන කතාව. ඒ වැරදි ප්‍රෝග්‍රෑම් එක කොහොමද ඔයාලගේ ඔළුව ඇතුලට ගියේ කියන එක තමයි මම අපේ 5 වෙනි දිග වීඩියෝ එකකින් කතා කරේ. ආයෙත් කෙටියෙන් මතක් කරොත් එහෙම ටීවී නාලිකාවල ඔයාලා බලන නිවුස්, ඔයාලගේ හිතට ඍණාත්මක අදහස් දෙන ටෙලිඩ්‍රාමා, සෝෂල් මීඩියා සහ ඔයා වටේ ඉන්න ඍණාත්මක අදහස් තියෙන මිනිස්සු තමයි ඔයාගේ ඔළුවට මේ කුණු ටික දැම්මේ. ඉතින් ඔයාට law of attraction වලින් ඉදිරියට යන්න අවශ්‍ය නම් මේ දේවල් වලින් ඈත් වෙන්නම වෙනවා. law of attraction ඉගෙන ගන්න කලින් ඒක තමයි මම ඔයාලගේ හිතට දාපු පදනම, ෆවුන්ඩේෂන් එක. මම මේ කිව්වේ rocket science නෙවෙයි. මට පුළුවන් උපරිම සරල භාෂාවෙන් තමයි මම මේ දේවල් පැහැදිලි කරේ. ඉතින් මම තදින්ම විශ්වාස කරනවා මේක ඔයාලට තේරෙන්නේ නැති කියලා. මේ ෆවුන්ඩේෂන් එක හරියට දාගත්තේ නැත්නම් ඔයාට මේ ගමන ඉස්සරහට යන්න අමාරුයි. මම දන්නවා අද ඉඳන් මේව නතර කරන්න කිව්වට එක සැරේම මේ ස්විචස් ටික ඔෆ් කරලා දාන්න ඔයාට අමාරුයි. ඒත් ඔයා මේක හෙටට කල් දැම්මොත් හෙට වෙන්නෙත් ඔය ටිකම තමයි. ඉතින් ඔයා ඔයාගෙන් අහන්න මේ අමාරු තීරණය අරගෙන ඔයා ඔයාගේ ලයිෆ් එක ගොඩ දා ගන්නවද? එහෙම නැත්නම් ඊටු ටිකක් දුක් විඳ ඉඳලා මැරිලා යනවද කියලා. තීරණය තියෙන්නේ ඔයාගේ අතේ. මම මෙතනදී පොඩි පැහැදිලි කිරීමක් කරන්න. මම මේ දේවල් නතර කරන්න කිව්වහම ඔයාලා හිතන්න එපා මම කියන්නේ උදේ ඉඳන් හවස වෙනකන් පැත්තකට වෙලා භාවනා කර ඉන්න කියලා. මේක එහෙම දෙයක් නෙවෙයි. ඔයාලා ඔයාලගේ සුපුරුදු ජීවිතය ගත කරන්න. ජීවිතේ විඳින්න. හැබැයි ඔයාලගේ ඔළුව ඇතුළට නෙගටිව් දේවල් දාගන්න එපා කියලා තමයි මම මේ කියන්නේ. ඉතින් මම මගේ ලයිෆ් එකෙන්ම ඔයාලට උදාහරණයක් දෙන්න. අපේ ගෙදර ටීවී එකක් නැහැ. තිබුණා ඒක අයින් කරලා ගොඩක් කාලෙ. ඒ නිසා නිවුස් නම් බලන්නෙම නැහැ. හැබැයි මගේ ගෙදර තියෙනවා මූවි ප්‍රොජෙක්ටර් එකක්. ඒක මේ ටීවී එකක් එක කම්පෙයා කරද්දි සෑහෙන අඩු මුදලකට ගත් එකක්. අපි හැම සිකුරාදාවකමයි සෙනසුරාදාවකමයි රැට මගේ පවුලේ හැමදෙනාම එකට එකතු වෙලා අපි මේකේ මූවි එකක් බලනවා. සමහර වෙලාවට මැදදී නිවාඩු දවස් අහුනොත් එහෙම එදාටත් බලනවා. මේ දවස් අපේ ෆැමිලි එකට පොඩ්ඩක් විශේෂයි. එදා රැට පොඩි ස්පෙෂල් කෑමක් එහෙම හදලා අපි මේකට සූදානම් වෙනවා. ඉතින් අපි මේ බලන මූවී එක සතුටු හිතෙන එකක් හරි දුක හිතෙන එකක් හරි වෙන්න පුළුවන්. ඒකේ ගැටලුවක් නැහැ. මොකද අපි ඒක බලලා ඒ වෙලාවේ විඳලා එතනින්ම ඒක අමතක කරලා දානවා. පහුවෙනිදට මේකේ මතකයන් අරගෙන යන්නේ නැහැ. ඒක නිසා ඒකෙන් අපේ යටිහිතට කිසිම බලපෑමක් වෙන්නේ නැහැ. හැබැයි ඔයාලා බලන ඔය ටෙලිනාට්‍ය එහෙම නෙවෙයි. ඔයාලා ඒවා ඔයාලගේ ජීවිතේ කොටසක් කරගෙන ඊළඟ කොටස බලනකම් වැළපි තමයි ඉන්නේ. එහෙම නැත්නම් ඒකින්න චරිතවලට හිතින් බැන ඊළඟ කොටස බලනකම් බයෙන් සැකෙන් තරහින් තමයි ඉන්නේ. අන්න ඒක තමයි ඔතන තියෙන ගැටලුව. අනිත් එක මමත් සෝෂල් මීඩියා පාවිච්චි කරනවා. මොකද මේ සෝෂල් මීඩියා නැත්නම් මේ දැනුම ඔයාලට දෙන්න විදියකුත් නැහැනේ. හැබැයි මම නෙගටිව් දේවල් බලන්නේ නැහැ. ඒවා ස්කිප් කරලා දානවා. ඒකයි මම කියන්නේ සෝෂල් මීඩියා වලින් ඔයාව ගොඩ දාන දේවල් විතරක් බලන්න කියලා. හරි. එහෙනම් අපි බලමු ඔයාගේ ඔය ඔළුවේ තියෙන වැරදි ප්‍රෝග්‍රෑම් එක නිසා ඔයාට ලැබිලා තියෙන දායාද මොනවද කියලා. ඔයා හොඳට හිතලා බලන්න ඔයා මේ දේවල් වලට ගොදුරු වෙලාද ඉන්නේ කියලා. පළවෙනි එක තමයි තරහව. ඔයා නිතරම ඉන්නේ තරහෙන්. ගෙදර බිරිඳ, සැමියා, ළමයි, දෙමව්පියන්, අසල්වාසීන් එක්ක
ඔයාගේ ඔෆිස් එකේ බොස් එක්ක, නැත්නම් ඔෆිස් එකේ වැඩ කරන අනිත් අයත් එක්ක, එහෙම නැත්නම් ඔයා වැඩ කරන ආයතනයේ ඔයාගෙන් සේවයක් ගන්න ඔයා ළඟට එන පිටස්තර පුද්ගලයන් එක්ක, එහෙම නැත්නම් පවතින ආණ්ඩුවත් එක්ක, ඔයා බස් එකේ යද්දි, ට්‍රේන් එකේ යද්දි, එහෙම නැත්නම් ඔයා වාහනයක් ඩ්‍රයිව් කරන් යද්දි, ඔයා බයික් එක පදන් යද්දි, ඔයාගේ 3 wheeler එක ඔයා පාරේ අරන් යද්දි, ට්‍රැෆික් එකේදී මේ හැමතැනම ඔයා ඉන්නේ තරහින්. හැමතිස්සෙම අනිත් කෙනා වැරදි, තමුන් හරි කියලාමයි ඔයාට හිතෙන්නේ. දැන් මේක කියන මාත් එක්කත් ඔයාට මල් පනින්න පුළුවන්. ඒත් කමක් නැහැ, දිගටම අහන්න. හරි. ඔයාට ලැබිලා තියෙන දෙවෙනි දායාදේ තමයි බය සහ අවිනිශ්චිතකම. මේක හරියයිද? law of attraction වැඩ කරයිද? ඕවා ඇත්තද බොරුද? ඔයාගේ හිතේ නිතරම තියෙන්නේ බයක්, සැකයක්. තුන්වෙනි දායාදේ තමයි ඍණාත්මක දැක්ම. හැමදේම නෙගටිව් විදිහට දකින්න එක. ඕවා හරියන්නේ. කාටද ඕවා කරලා හරි ගියේ. අපිට නම් ගොඩ එන්නම බෑ. මට නෑ. මට බෑ. වගේ දේවල් තමයි ඔයා කියන්නේ. හතරවෙනි දායාදේ තමයි ගොඩක් කට්ටියගේ හිතේ තියෙන මාන්නය. මම තමයි පොර. මම තමයි හැමදේම දන්නේ. ඇයි මම මෝ කියන එක අහන්නේ? කියන ලොකු මාන්නයක් ඔයාගේ හිතේ තියෙනවා. පස්වෙනි දායාදේ තමයි ඊර්ෂ්‍යාව සහ ආත්මාර්ථකාමීත්වය. අපේ මේ වීඩියෝස් බලන ගමනොත් සමහරට ඔයා හිතනවා ඇති මම තනියම කොහොම හරි ගොඩ යනවා කියලා. තව කෙනෙක් ගොඩ යයි කියන ඉරිසියාවෙන් හොර රහසේම ඔයා මේක ෆලෝ කරන වෙන්නත් පුළුවන්. එහෙනම් දැන් 6 වෙනි දායාදේ. ඒක තමයි වින්දිත මානසිකත්වය. ඒ කියන්නේ තමන්ගේ ජීවිතේට වෙච්ච හැම නරක දෙයකටම අනුන්ට වරද පටවන එක. මට මෙහෙම උනේ අරයා නිසා, මෙයා නිසා, ගෙදර අය නිසා, ආණ්ඩුව නිසා කියලා හිතන එක. ඉතින් මේවා තමයි ඔයාගේ වැරදි ප්‍රෝග්‍රෑම් එකෙන් මෙච්චර කාලෙකට ඔයාට ලැබිලා තියෙන දායාද. මේවා අඩු වැඩි වශයෙන් අපි හැමෝගෙම හිතවල තියෙනවා. ඒක ස්වභාවිකයි. මේවා එකපාරටම නැති කරන්න බෑ. හැබැයි අපිට පාලනය කරන්න වෙනවා. මොකද දන්නවද? මම දිගටම කියන කතාවක් තමයි විශ්වයට ඔයාගේ වචන තේරෙන්නේ නැහැ. විශ්වයට තේරෙන්නේ ඔයාගේ යටිහිතින් මුදාහැරෙන සිතුවිලි. එහෙම නැත්නම් ඔයාගේ ভাইබ්‍රේෂන් එක. ඉතින් ඔයාගේ ඔය ඇතුලේ ඉන්න පුද්ගලයා උදේ ඉඳන් හවස වෙනකන් විශ්වයට නිකුත් කරන්නේ ඍණාත්මක කිරණ නම්. විශ්ව ආකර්ෂණ නීතියට අනුව විශ්වයෙන් ආපහු ඔයාට දෙන්නේ ඒ වගේම ඍණාත්මක දේවල්ම තමයි. ඉතින් මේකෙන් මිදෙන්න නම් අපි මොකද්ද කරන්න ඕනේ? මෙන්න මේක තමයි ඔයාට අලුත් ප්‍රෝග්‍රෑම් එක ඉන්ස්ටෝල් කරන එකේ ආරම්භය. අද මම ඔයාලට ගොඩක් බරපතල දේවල් කියලා දෙන්නේ නැහැ. අද මම කියලා දෙන්නේ ඔයාට ඩේලි ප්‍රැක්ටිස් කරන්න ඕන අත්‍යවශ්‍යම පියවර දෙකක් විතරයි. මුලදී අමාරු වුණත් මේක අනිවාර්යයෙන්ම කරන්න. පළවෙනි පියවර කෘතවේදීත්වය. ඒ කියන්නේ ස්තුතිවන්ත වීම. අපි ඉංග්‍රීසියෙන් කියනවා gratitude කියලා. ඔයාගේ ලයිෆ් එකේ ෆ්‍රීකවෙන්සි එක දුක FM වල ඉඳන් සතුට FM වලට මාරු කරන්න පුළුවන් ප්‍රබලම ස්විච් එක තමයි මේක. ඔයාට ලැබෙන අවස්ථා, දේවල්, මුණ ගැසෙන මිනිස්සු, මේ හැම දෙයකම ස්තුතිවන්ත වෙන්න පුරුදු වෙන්න. හැමතිස්සෙම ස්තුති. එහෙම නැත්නම් thanks කියලා සතුටින් කියන්න පුරුදු වෙන්න. ඒක වචන වලින් කියන්න බැරි නම් ඒක ඔයාගේ හිත ඇතුළෙන්ම කියන්න. අද ඉඳන් කෑම කනකොට, කෑම කන්න කලින් විනාඩියකට S2 වහගෙන මේ මහ පොළොවට, වර්ෂාවට, මේක වවපු ගොවියට වගේම මේක උයලා දුන්න කෙනාට මුලින්ම හදවතින්ම ස්තුති කරන්න. අන්න ඒ සිතුවිල්ලෙන් ඔයා කන කෑම එක ඔයාට අමෘතයක් වෙනවා. එතකොට ඔයාගේ හිතේ තියෙන මට නෑ, මට මදි කියන ඉඟකමේ මානසිකත්වය නැති වෙලා මට හැමදේම තියෙනවා කියන සුන්දර තැනට ඔයාගේ මනසපත් වෙනවා. මුලදී මේක විහිළුවක් වගේ පෙනේවි. හැබැයි මේක තමයි ඔයාගේ සාර්ථකත්වයේ ප්‍රධානම සාධකයක් වෙන්නේ. ඊළඟට දෙවෙනි පියවර. Tamanට ආදරය කිරීම. අපි ලෝකෙින් අනිත් හැමෝටම ආදරය කියලා කියනවා. හැබැයි අපිට අපිවම අමතක වෙලා. උදේ අවදි වෙලා ඔයා වොෂ්රූම් එකට යද්දි ඒකේ තියෙන කණ්ණාඩි ඉස්සරහා විනාඩියකට නතර වෙන්න. කණ්ණාඩිය දිහා බලලා ඔයාටම hina වෙන්න. මේ ඉන්නේ මේ ලෝකේ වටිනාම මිනිසයා. ඔයාගේ වැරදි අඩුපාඩු ගැන හිත පසුතැවෙන එක අදින් ඉවර කරන්න. ඔයාට කොන්දේසි විරහිතව ආදරය කරන්න පටන් ගන්න. මේ කණ්ණාඩියෙන් පෙනෙන මිනිසයා තමයි ඔයාගේ මුළු ජීවිතේම නිර්මාණය කරන ක්‍රියේටර්. ඉතින් ඒ නිර්මාණකාරයාට ඔයා මුලින්ම ආදරය කරන්න ඕනේ. අනිවාර්යයෙන්ම ඔයා ගොඩ යනවා කියලා කණ්ණාඩිය දිහා බලලා ඔයාටම කියාගන්න.
ඉතින් ඔයා අද ඉඳන් මේ පියවරවල් දෙක ප්‍රැක්ටිස් කරන්න ගත්තාම ඔයා නොදැනුවත්වම ඔයාගේ ඔය තියෙන ඍණාත්මක සිතුවිලි ටිකින් ටික අඩු වෙන්න ගන්නවා. මම ආයෙත් කියනවා මේක මේ දවසින් දෙකෙන් පුරුදු වෙන්නේ නැහැ. ටික කාලයක් කරන්න ඕන. උත්සාහයත් අරින්න එපා. කාලයක් යද්දි ඔයාටම තේරෙන්න ගන්නවා ඔයා වෙනස්ම පුද්ගලෙක් බවට පත් වෙනවා කියලා. එතකොට ඔයා නියම ට්‍රැක් එකට වැටිලා ඉවරයි. මම මුලින් කිව්වා වගේ මගේ ඊළඟ වීඩියෝ එකේ ඒ කියන්නේ අපේ 7 වෙනි දිග වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ මේ හදාගත්ත මනසට දාන්න පුළුවන් ඊටාම ප්‍රබල ඩේලි ඇෆර්මේෂන් එකක්. ඒ කියන්නේ දිනපතා උදේ හවස ඔයාට කරන්න පුළුවන් ධනාත්මක ප්‍රකාශයක්. අවසාන වශයෙන් මගේ පහුගිය වීඩියෝ එකට ආපු කමෙන්ට් එකක් ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්න. ඒක ඔයාලා හැමදෙනාටම වැදගත් වේවි කියලා මම විශ්වාස කරනවා. ඒ තමයි සමහරු මගෙන් පෞද්ගලිකවත් අහලා තිබ්බා මේ මස් මාංශ අනුභවය සම්බන්ධයෙන්. මම ඔයාලගෙන් ඊටාම කරුණාවෙන් ඉල්ලනවා මේ ගැන වැරදි වැටහීමක් ඇති කරගන්න එපා. මේ මස් මාංශ අනුභවය සහ law of attraction අතර කිසිම සම්බන්ධයක් නැහැ. මම මේ මස් මාංශ අනුභවය නතර කරේ මේ ආගමික හේතුවක්වත් වෙන කිසිම හේතුවක් හින්දාවත් නෙවෙයි. ඒක මගේ හිතට මමම දාගත්ත චැලෙන්ජ් එකක්. මම දාගත්තේ චැලෙන්ජ් එක තමයි කොච්චර කාලයක් මස් මාංශ වලින් තොර වෙලා ඉන්න පුළුවන් ස්ට්‍රෝං හිතක් මට තියෙනවද කියලා බලන එක. ඉතින් අද දවස වෙනකම්ම මම මේ චැලෙන්ජ් එක ජයග්‍රහණය කරලා තියෙනවා. ඒ වගේම තමයි ඉදිරියටත් දිගටම මට මේක කන්ටිනියු කරන්න පුළුවන් ස්ට්‍රෝං හිතක් තියෙනවා කියලා මම දන්නවා. හැබැයි මම පෞද්ගලිකව මෙහෙම දෙයක් විශ්වාස කරනවා. අපි නිර්මාංශිකව හිටියොත් එහෙම මේ විශ්වයේ තියෙන නොපෙනෙන ශක්තියින්ගේ ආකර්ෂණය අපිට ඇති වෙනවා කියන එක මම විශ්වාස කරනවා. ඊටත් අමතරව තවත් වැදගත් දෙයක් මම ඔයාලට සඳහන් කරන්න. මගේ මුල් වීඩියෝස් වලින් කියපු විදිහට මගේ ලයිෆ් එක චේන්ජ් කරපු පොත් තුන. ඒ වගේම ඒ පොත් තුන අනුසාරයෙන් මම මගේ පරිහරණයට හදාගත්ත පොත කියන පොත් 4 PDF copies මම අපේ WhatsApp group එකට share කරා. ඒවා සියල්ලක්ම ඉංග්‍රීසි භාෂාවෙන් තියෙන ඒවා. ඉතින් ඒවා කියවපු අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න යසත් පෙරේරා කියන මහත්මයෙක් මගේ පරිහරණයට මම හදාගත්ත පොත සියලු දෙනාගේම යහපත ගැන හිතලා ඒ මහත්මයා සිංහලට පරිවර්තනය කරලා තියෙනවා. ඒ සිංහල පරිවර්තනයත් මම අපේ WhatsApp group එකට share කරලා තියෙනවා. ඒ group එකේ ඉන්න ඔයාලා දන්නවා. ඉතින් මම ඒ මහත්මයාට පෞද්ගලිකවත් අපේ WhatsApp group එක මගිනුත් ස්තුතිවන්ත වුණා මේ සියලු දෙනා ගැනම හිතලා කරපු ඒ යහපත් ක්‍රියාවට. ඇත්තටම මම මේ WhatsApp group එකකින් බලාපොරොත්තු වෙන්නේ ඔය වගේ දෙයක් තමයි. ඉතින් මාත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ඔයාලා හැමදෙනාම පියවරෙන් පියවර හිතන විදිය වෙනස් කරගන්නවා කියලා හැඟීම මට එනකොට ඇත්තටම මට ලොකු සතුටක් දැනෙනවා. මම මේ කතාවට තවත් අතිරේක දෙයක් එකතු කරනවා. ඔයාලා ඒ සිංහලට පරිවර්තනය කරලා දාපු පොතේ දෙවෙනි පිටුව හොඳට බලන්න. ඇත්තටම මේක බලන්න පුළුවන් වෙන්නේ අපේ WhatsApp group එකේ ඉන්න ඔයාලට විතරයි. ඒකේ මෙන්න මෙහෙම දෙයක් සඳහන් කරලා තියෙනවා. ජීවිතයේ සටන් වලින් සෑම විටම ජයග්‍රහණය කරන්නේ වඩාත් ශක්තිමත් හෝ වඩාත් වේගවත් මිනිසා නොවේ. කලින් හෝ පසුව ජයග්‍රහණය කරන්නේ තමාට ජයගත හැකියයි සිතන මිනිසාමයි. මම මේ කතාවම ටිකක් වෙනස් විදිහට මගේ අතින්ම නිර්මාණය කරපු බෝඩ් එකක 2017 වර්ෂයේදී ඒ කියන්නේ මීට අවුරුදු 9කට විතර කලින් ඒ වෙනකොට මම රැකියාව කරපු මගේ රැකියාව ස්ථානයේ ප්‍රදර්ශනය කරන්න පියවර ගන්නවා. මේ ඡායාරූපින් ඕගොල්ලන්ට පේන්නේ ඒ බෝඩ් එක තමයි. ඉතින් මේකට සම්බන්ධ ඊළඟ කතාව තමයි පහුගිය මාර්තු මාසේ 2 වෙනිදා. ඒ කියන්නේ මේ අවුරුද්දේ 2026 මාර්තු මාසේ 2 වෙනිදා මම රැකියාව කරන කාලේ මට ලබා දීලා තිබ්බ පෞද්ගලික නිල රථයට මට සේවය කරපු මගේ පෞද්ගලික රියදුරු මහත්මයා මේ සවි කරපු බෝඩ් එකේ ෆොටෝ එකක් අරගෙන මට WhatsApp message එකක් දානවා මෙන්න මෙහෙම කතාවක් කියලා. එතුමා මගේ WhatsApp එකට දාලා තිබ්බ voice cut එක මම දැන් play කරනවා. සර් ඒක ෆොටෝ එක දකිද්දි සර් මතක් වුණා සර් අද 75 සංවස්තරයට පෙරඩ් එකට අවශ්‍ය කටුණා එක MT එකට ආවට පස්සේ ඒ බෝඩ් තාම තියෙනවා. ඉතින් දකිද්දි සර් මතක් වුණා ඒකයි ෆොටෝ එකක් දැම්මේ සර්. මම මේකෙන් පැහැදිලි කරන්නේ මිනිස්සුන්ට ධනාත්මක සිතුවිලි දෙන්න පටන් ගත්තේ මම මේ අද ඊයේ නෙවෙයි කියන කාරණයට තවත් එක සාක්ෂියක්. ඉතින් මම ඔයාලට කියනවා මම මේ ගත්ත උත්සාහයට ලැබෙන ප්‍රතිචාර. ඒ වගේම තමයි මම දැන් මේ YouTube channel එක පටන් අරගෙන ඒකේ වීඩියෝස් වලට ලැබෙන ඔයාලගේ කමෙන්ට්ස්, ඔයාලගේ ප්‍රතිචාර බලලා සතුටු වෙන
මම තමයි මේ ලෝකේ සතුටින්ම ඉන්න පුද්ගලයා. මේ සතුට කියන්නේ මිල මුදල් යාන වාහන වෙනත් බාහිර සාධක මත රැඳිලා තියෙන දෙයක් නෙවෙයි. ඒක ඔයා හොඳ දෙයක් කළා ඔයාගේ හිත ඇතුළෙන්ම ඔයාම හදාගන්න දෙයක්. ඉතින් ඔයා හොඳට තේරුම් ගන්න මම මේ YouTube channel එකෙන් ඔයාලට කියලා දෙන්නේ law of attraction විතරක්ම නෙවෙයි. මේක තමයි මගේ ජීවිතයේ අත්දැකීම් අනුසාරයෙන් ඔයාලට කියලා දෙන ඔයාලගේ ජීවිතේ ජීවිත පාඩම. ඒක තමයි මම නිතරම කියන්නේ. ඔයාලට මේ හම්බෙලා තියෙන chance එක මිස් කරගන්න එපා. ඊළඟ කාරණේ තමයි මම මුලින් කියපු මගේ හිතට තදින්ම වැදුන Think and Grow Rich කියන පොතේ සිංහල පරිවර්තනයක් මම දැන්ට කරගෙන යනවා. ඒක සෑහෙන කාලයක් තිස්සේ මම කරනවා. ඒක ඊටාම පරිස්සමෙන් සහ ඉවසීමෙන් කරන්න ඕන දෙයක්. මොකද මේ පොතේ කියලා දෙන කරුණු ගොඩක්ම ගැඹුරුයි. ඒක AI තාක්ෂණය යොදලා පරිවර්තනය කරොත් ඒකේ නියම අදහස එන්නේ නැහැ. ඒක නිසා ඒක පිටුවෙන් පිටුව බොහොම පරිස්සමෙන් කරන්න ඕන දෙයක්. ඇත්තටම මේ වෙනකොට ඒකේ 90%ක් විතර මම සම්පූර්ණ කරලා තියෙනවා. මගේ සිහිනයක් තියෙනවා මම මේ කියන කතාව සහ ඒ පොතේ පරිවර්තනය එකට කරලා මුද්‍රිත පොතක් විදිහට එළි දක්වන්නේ. ඒක සම්පූර්ණ කරාට පස්සේ ඒකේ PDF කොපි එක මම අපේ WhatsApp group එකට දානවා. ඒකයි මම නිතරම කියන්නේ අපේ මේ WhatsApp group එකට join වෙන්න කියලා. අනාගතයේදී මේ group එක හරහා මේ group එකට සම්බන්ධ වෙලා ඉන්න සමාජිකයන්ට විතරක් ලැබෙන ප්‍රතිලාභ ගොඩක් නිර්මාණය වෙනවා. අවසාන වශයෙන් මම ඔයාලට කියනවා දිනපතාම මම මේ විශ්වයට මුදාහරින ධනාත්මක සිතුවිලි නිසා ඒකේ ප්‍රතිඵල මට දැනටමත් ලැබෙනවා. අනාගතයේත් ඒ විදිහටම ලැබෙනවා. ඒක නිසා මම මේ දෙන අලුත් ප්‍රෝග්‍රෑම් එක ඔයාගේ ඔළුවේ ඉන්ස්ටෝල් කරගන්න අද ඉඳන් පටන් ගන්න. ඒ වගේම තමයි ඔයාට පුළුවන් තව එක්කෙනෙක් හරි මේ ට්‍රැක් එකට ඇදලා දාගන්න try කරන්න. ඉතින් හැමදෙනාම එකට එකතු වුණොත් විතරයි මට මේ ශ්‍රී ලංකාවේ මිනිස්සු හිතන විදිහ වෙනස් කරගන්න පුළුවන් වෙන්නේ. මම ආයිත් කියනවා මම මේක තනියෙන් ගහන ගේම් එකක් නෙවෙයි. අපි ඔක්කොම එකතු වෙලා ගහන ටීම් ගේම් එකක්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මම ආයිත් මතක් කරනවා ඔයා තාමත් අපේ මේ ෆැමිලි එකට ජොයින් වෙලා නැත්නම් අදම අපේ YouTube channel එක subscribe කරලා අපේ ෆැමිලි එකට ජොයින් වෙන්න. ඒ වගේම ඔයා තාමත් අපේ WhatsApp group එකට ජොයින් වෙලා නැත්නම් මම ආයිත් මතක් කරනවා අපේ WhatsApp group එකටත් දැම්ම ජොයින් වෙන්න කියලා. ඒකේ link එක පහළ පළවෙනි comment එකේ pin කරලා තියෙනවා. අද 2026 ජූනි 2 වෙනිදා. තව හරියටම දවස් 3631කින් මේ YouTube channel එක ඔයාලගේ වෙනවා. Unlimited You සීමා බිඳිමින් අසීමිත ගමනක